අයිබෝන් මේ ක්‍රම 10 ඔයාගේ ජීවන රටාවට එකතු කර ගත්තොත් ඔයාට පුළුවන් වේවි අධිරුධිර පීඩනයෙන් වැළකෙන්න. ඒ වගේම හදවත් ආශ්‍රිත රෝගවලිනුත් බේරෙන්න ඔයාට පුළුවන් වේවි. ඔයා දැනටමත් අධිරුධිර පීඩනයෙන් පීඩා විඳින කෙනෙක් නම් බෙහෙත් ජාති බීලම ඔයාට එපා වෙලා ඇති. ඔයා දන්නවද ඔයාගේ ජීවන රටාව හරි ආකාරයෙන් පවත්වාගෙන ගියොත් අධිරුධිර පීඩනය කියන රෝගයෙන් ලෙහෙසියම වැළකෙන්න පුළුවන් කියලා. එතකොට ඔයා අකමැති බෙහෙත් ජාති බොන එක අඩු කරගන්නත් හැකියාව ලැබෙනවා. ඒ වගේම බෙහෙත් නිසා ඇතිවන අතුරු ආබාධ වලිනුත් වැළකෙන්න පුළුවන් වේවි. මේ කියන කරුණු 10 ඔයාගේ ජීවන රටාවට ඇතුළු කරගත්තොත් ඔයාටත් පුළුවන් අධික රුධිර පීඩනය ඔයාගේ ජීවිතයෙන් සඳහටම ඈත් කරලා දාන්න. අංක 1 ඔයා තරබාරු කෙනෙක් නම් ඔයාගේ බර අඩු කරගන්න. කෙනෙක්ගේ ශරීරයේ බර වැඩි වෙන්න වැඩි වෙන්න එයාට අධික රුධිර පීඩනය හැදෙන්න තියෙන ඉඩ කඩ වැඩි වෙනවා. ඒ වගේම තරබාරු වැඩි පුද්ගලයන්ට නින්දේදී හුස්ම ගැනීමේ අපහසුතා ඇති වෙනවා. මේ කාරණා නිසා ඔයාගේ රුධිර පීඩනය වැඩිවීමට ලක් වෙනවා. ඔයාගේ ශරීරයේ බර අඩු කර ගැනීම කියන්නේ අධි රුධිර පීඩනයෙන් බේරෙන්න ඉතාමත් හොඳම ක්‍රමයක් වෙනවා. විශේෂයෙන්ම ඔයා ගොඩක් මහත කෙනෙක් නම් ඔයාගේ බර ටිකක් හරි අඩු කරගන්න එක ඉතාමත් වැදගත් වෙයි. ඔයා කිලෝ 1කින් බර අඩු කරගත්තොත් ඔයාගේ රුධිර පීඩනය රසදිය මිලිමීටර 1කින් අඩු වෙනවා. තරබාරුකම වගේම ඔයාගේ ඉනවටා තියෙන මේද තට්ටුව ගැන අවධානය දීම වැදගත් වෙනවා. ඔයාගේ ඉනවටේ ගොඩක් ලොකු මේද තට්ටුවක් තියෙනවනම් රුධිර පීඩනය වැඩි වෙන්න තියෙන ඉඩකඩත් ඒ හා සමානව වර්ධනය වෙනවා. සාමාන්‍ය පිරිමි කෙනෙකුගේ ඉනවටා ප්‍රමාණය අඟල් 40කට වඩා වැඩි නම් ඔහුට අධික රුධිර පීඩනය ඇතිවීමේ හැකියාව වැඩි බවයි පැවසෙන්නේ. කාන්තාවකගේ නම් ඉනවටා අඟල් ප්‍රමාණය අඟල් 35ට වඩා වැඩි නම් ඇයටත් අධික රුධිර පීඩනය ඇතිවීමේ හැකියාව වැඩි බවයි පැවසෙන්නේ. එකිනෙකාගේ එකිනෙකාට මේ යගේ තරමක් වෙනස් වෙන්න පුළුවන්. ඒ වුණත් ඔයාට ඔයාගේ පවුලේ වෛද්‍යවරයා හමු වෙලා මේ පිළිබඳ දැනුවත් වෙලා උපදෙස් ලබා ගන්න එක ඉතාමත් වැදගත් වේවි. අංක 2 දිනපතා ව්‍යායාම කරන්න. ඔයාට අධික රුධිර පීඩනය තියෙනවා නම් දිනපතා ව්‍යායාම කිරීම ගොඩක් වැදගත් වෙයි. සත්‍යයකට මිනිත්තු 150ක් එහෙමත් නැත්නම් දවසට මිනිත්තු 30ක්වත් ව්‍යායාමයේ දෙන්න ඕනේ. මේ මගින් ඔයාගේ රුධිර පීඩනය රසදිය මිලිමීටර 5ත් 8ත් අතර ප්‍රමාණයෙන් අඩු කරනවා. මේ ව්‍යායාම දිනපතා පවත්වාගෙන යාම ගොඩක්ම වැදගත් වෙනවා. මොකද ඔයා ව්‍යායාම කරන එක නවත්තපු ගමන් ආයමත් ඔයාගේ රුධිර පීඩනය වැඩි වෙන්න පටන් ගන්න පුළුවන්. ඔයාට දැනටමත් අධික රුධිර පීඩනයක් තියෙනවනම් මේ ව්‍යායාම හරහා අධි රුධිර පීඩනය ඇති වෙන එක වළක්වා ගන්න පුළුවන්. ඔයා දැනටමත් අධි රුධිර පීඩනයෙන් පෙළෙනවනම් මේ නිරන්තරයෙන් කරන ව්‍යායාම හරහා ඔයාගේ රුධිර පීඩනය ආරක්ෂා සහිත මට්ටමකට ගෙන එන්න පුළුවන් වේවි. රුධිර පීඩනය අඩු කරන ව්‍යායාම වලට උදාහරණ විදිහට ඇවිදීම, පිහිනීම, බයිසිකල් පැදීමත්, නර්තනය ආදිය දක්වන්න පුළුවන්. ශක්තිය පුහුණු කරන ව්‍යායාම තුළින් රුධිර පීඩනය අඩු කරගන්න හැකියාව ලැබෙනවා. ව්‍යායාම සතියට දෙපාරක් වගේ කරන එක තමයි ඉතාමත් යෝග්‍ය වෙන්නේ. ඔයාට ගැළපෙන ව්‍යායාම මාලාව ගැන ඔයාගේ වෛද්‍යවරයාගෙන් දැනගන්න පුළුවන් වේවි. ඒ වගේම දිනපතා යෝග අභ්‍යාසවල නිරත වීමත් ඔයාගේ රුධිර පීඩනය අඩු කරගන්න උදව්වක් වේවි. අංක 3 සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ලබා ගැනීම. සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක ධාන්‍ය වර්ග, පළතුරු වර්ග, මේදේ අඩු කිරි ආහාර අවශ්‍ය ප්‍රමාණයට අඩංගු වෙනවා. හැබැයි කොලෙස්ටරෝල් සහ සම්තෘප්ත මේදය අඩංගු ආහාර සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක තියෙන්න ඕනේ ගොඩක් අඩුවෙන්. සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් හරහා ඔයාට ඔයාගේ රුධිර පීඩනය රසදිය මිලිමීටර 11කින් අඩු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාගේ ආහාර වේල සැලසුම් කරගන්න එක ඉතාමත් යෝග්‍ය වෙයි. සමහර විට ඔයාගේ ආහාර රටාව වෙනස් කරගන්න එක ටිකක් විතර අමාරු වෙන්න පුළුවන්. හැබැයි මේ ටිප්ස් හරහා ඔයාට පුළුවන් සෞඛ්‍ය සම්පන්න ආහාර වේලකට පොරුදු වෙන්න. ඔයා ගන්න ආහාර වට්ටෝරුව දිනපතාම පොතක ලියන්න. එතකොට ඔයාට පුළුවන් මොන වගේ ආහාරයක්ද ඔයා ලබා ගත්තේ, ඔයාගේ ශරීරයට ගැළපෙන්නේ මොන වගේ ආහාරයක්ද කියලා තනියම විශ්ලේෂණය කරගන්න. වැඩිපුර පොටෑසියම් ප්‍රමාණයක් ආහාරයට එකතු කරගත්තත් ඔයාගේ රුධිරයට වැඩිපුර පොටෑසියම් ලැබුණොත් රුධිර පීඩනය වැඩි වෙන එක අවම වෙනවා. එනිසා පොටෑසියම් වැඩිපුර අඩංගු වන එළවලු, පළතුරු වගේ දේවල් වැඩිපුර ආහාරයට එකතු කරගන්න සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයා ආහාර මිලදී ගන්නා විට ඉතම සැලකිලිමත් වෙන්න කෑම ජාති මිලදී ගන්නකොට ලේබල් වල තියෙන විස්තර හොඳින් කියවලා බලන්න. ඒ වගේම ඔයාගේ සෞඛ්‍යයට හිතකර ආහාර විතරක් මිලදී ගන්න පුරුදු වෙන්න. අංක 4 ඔයාගේ ආහාර වේලේ තියෙන සෝඩියම් ප්‍රමාණය අඩු කරන්න. පොඩි ප්‍රමාණයෙන් හරි ඔයාගේ ආහාර වේලේ තියෙන සෝඩියම් ප්‍රමාණය අඩු කරගත්තොත්
ඔයාගේ හදවතේ සෞඛ්‍ය සම්පන්න බව වර්ධනය වෙනවා. ඒ වගේම මේ නිසා ඔයාගේ රුධිර පීඩනය රසදිය මිලිමීටර 5ත් 6ත් අතර ප්‍රමාණයකින් අඩු කරනු ලබනවා. සෝඩියම් වැඩිපුර ගැනීම නිසා රුධිර පීඩනය වැඩි වෙන ප්‍රමාණයක් එක් කෙනෙකුගෙන් තවත් කෙනෙකුට වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් දවසට පුද්ගලයෙක් ලබා ගන්න ඕන සෝඩියම් ප්‍රමාණය තමයි මිලිග්‍රෑම් 2300ක්. හව ඊට අඩුවෙන්. හැබැයි වැඩි හිටියෝගේ නම් මිලිග්‍රෑම් 1500ක සෝඩියම් ප්‍රමාණයක් දවසකට හොඳටම ඇති වෙනවා. ඔයා ගන්න ආහාර වේලේ තියෙන සෝඩියම් ප්‍රමාණය අඩු කරගන්න නම් මෙන්න මේ ක්‍රම අනුගමනය කරන්න. ඔයා මිලදී ගන්න ආහාර පානවල තියෙන ලේබල් හොඳින් කියවන්න. සෝඩියම් අඩු ආහාර පාන මිලදී ගන්න. ක්ෂණික ආහාර භාවිතය අවම කරන්න. ස්වාභාවික ආහාර වර්ගවල තියෙන සෝඩියම් පොඩි ප්‍රමාණයක්. හැබැයි විවිධ ආහාර වර්ගවල කෘත්‍රිමව සකසන කොට වැඩිපුර සෝඩියම් මේවට එකතු කරනවා. ඔයාගේ ආහාර වේලට ලුණු එකතු කිරීම අවම කරන්න. සාමාන්‍ය ලුණු තේ හැන්දක සෝඩියම් මිලිග්‍රෑම් 2300ක පමණ ප්‍රමාණයක් අඩංගු වෙනවා. මෙන්න මේ නිසා ඔයාගේ ආහාර වේල රස කරන්න ලුණු වෙනුවට වෙනත් කුළුබඩු එකතු කරගන්න අමතක කරන්න එපා. අංක 5 මධ්‍යසාර භාවිතය අවම කරන්න. මධ්‍යසාර භාවිතය ඔයාගේ සෞඛ්‍යයට හිතකර වගේම අහිතකර වෙන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් දවසකට මධ්‍යසාර පොඩි ප්‍රමාණයක් භාවිතා කරන පුද්ගලයෙක්ගේ රුධිර පීඩනය රසදිය මිලිමීටර 4කින් විතර අඩු වෙනවා. හැබැයි ඔයා මධ්‍යසාර විශාල වශයෙන් පානය කරන කෙනෙක් නම් ඔයාගේ රුධිර පීඩනය අනිවාර්යෙන්ම වැඩි වෙන්න පුළුවන්. අංක 6 දුම්පානයත් නවත්තන්න. ඔයා මොන සෑම සිගරට් එකකින්ම ඔයාගේ රුධිර පීඩනය ඉතාමත් වැඩි ප්‍රමාණයකින් වැඩි වෙනවා. හැබැයි දුම්පානය නැවත්තුවොත් ඔයාගේ රුධිර පීඩනය සාමාන්‍ය මට්ටමට ගෙන එන්න ඔයාට පුළුවන් වේවි. ඒ වගේම දුම්පානය නැවැත්වීම තුළින් ඔයාට හදවත් රෝග වැළඳීමේ අවදානම අඩු කරගන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි දුම්පානය නවත්වන එක ඔයාගේ සම්පූර්ණ සෞඛ්‍යයටම ඉතාමත් යෝග්‍ය වෙයි. දුම්පානය නවත්වන පුද්ගලයෙක් දුම්පානය කරන පුද්ගලයන්ට වඩා වැඩි කාලයක් ජීවත් වෙන බව සොයාගෙන තිබෙනවා. අංක 7 කැෆේන් භාවිතය නවත්වන්න. ඉඳහිට කැෆේන් භාවිතා කරන පුද්ගලයන්ගේ රුධිර පීඩනය රසදිය මිලිමීටර 10කින් පමණ වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඔයාලා දන්නවද කෝපි වලත් කැෆේන් අඩංගු වෙනවා. හැබැයි නිතරම වගේ කෝපි වන පුද්ගලෙක් නම් මේ කරුණු ඇත්තට බලපාන එකක් නැහැ. මොකද කැෆේන් භාවිතය නිසා රුධිර පීඩනයේ වෙනස්කම් පිළිබඳව තවමත් මත ඉදිරිපත් කරමින් පවතිනවා. ඔයාලට මේ දේ හරියටම බලා ගන්න ඕනේ නම් කැෆේන් අඩංගු පානයක් ලබා ගන්න කලින් සහ ඊට මිනිත්තු 30කට පස්සේ ඔයාගේ රුධිර පීඩනය මැනලා බලන්න. එතකොට ඔයාගේ රුධිර පීඩනයේ රසදිය මිලිමීටර 5කින් හරි 10කින් හරි වැඩි වෙලා තිබුණොත් ඔයා කැෆේන් වලට සංවේදී පුද්ගලයෙක් කියලා ඔයාටම තේරුම් ගන්න පුළුවන් වේවි. අංක 8 ඔයාගේ ආතතිය අඩු කරගන්න. නිතරම ආතතියෙන් සිටීම රුධිර පීඩනය වැඩි කරගන්න හේතු වෙන කරුණක් වෙනවා. ඉඳහිට ආතතියෙන් පසුවීම රුධිර පීඩනය වැඩි කරනවා. මොකද ඉඳලා හිටලා ආතතිය ඇති වෙන වෙලාවල් වලට ඔයා වැඩිපුර ආහාර ගන්නවා නම් එහෙම නැත්නම් වැඩිපුර මද්‍යසාර භාවිත කරනවා නම් එහෙම නැත්නම් දුම්පානය කරනවා නම් රුධිර පීඩනය නිරායාසයෙන්ම වැඩි වීමට ලක් වෙන්න පුළුවන්. ඉස්සලාම ඔයාව ආතතිය ලක් කරන්න මොනවාගේ කරුණද කරන්න කියලා ඔයාම හිතලා බලන්න. ඊට පස්සේ ඒ කරුණු වලින් පුළුවන් තරම් ඈත් වෙන්න. එදිනදා ජීවිතයේදී ගොඩක් දේවල් නිසා ඔයා ආතතියට ලක් වෙලා ඇති. හැබැයි මෙන්න මේ දේවල් හරහා ඔයාට ආතතිය අඩු කරගන්න පහසු වේවි. ඔයා බලාපොරොත්තු වෙන දේවල් පුළුවන් තරම් අඩු කරගන්න. ඔයාගේ ඔළුවේ ගොඩක් ප්‍රශ්න වැඩවලින් පුරව ගන්න එපා. ඔයාට ඔරොත්තු දෙන ප්‍රමාණයට විතරක් වැඩ බාර ගන්න. හැම දෙයකටම ධනාත්මකව මුහුණ දෙන්න. ඔයාට දිනපතා මුහුණ දෙන්න සිද්ධ වෙන ප්‍රශ්න පිළිබඳව මුලින්ම සැලසුම් හදාගන්න. ඒ වගේම ඒවට හොඳින් මුහුණ දෙන්න. ඔයා වැඩ කරන ස්ථානයේ හරි ඔයාගේ පවුලේ හරි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒව කතා කරලා විසඳ ගන්න. එතකොට ඔයාගේ ආතතිය අඩු වෙවි. උදෑසන වාහන තදබදය නිසා ඔයා ආතතිය ලක් වෙනවා නම් ටිකක් කලින් වැඩට යන්න ලැහැස්ති වෙන්න. යෝග ව්‍යායාම ක්‍රම සහ භාවනා ක්‍රම වගිනුත් ආතතිය අඩු කරනවා. ඒ වගේම රුධිර පීඩන මට්ටමත් මේ වගේ අනුකර ගැනීමට ඔබට හැකියාව ලැබෙනවා. අංක 9 ඔයාගේ රුධිර පීඩනය නිරන්තරයෙන් පරීක්ෂාවට ලක් කරගන්න. ඔයාගේ රුධිර පීඩනය නිවසේදී හරි රෝහලේදී හරි සතියට වතාවක්වත් පරීක්ෂා කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා අධික රුධිර පීඩනයෙන් පෙළෙන කෙනෙක් නම් ඔයාගේ පවුලේ වෛද්‍යවරයා හමු වෙලා නිරන්තරයෙන් උපදෙස් ලබා ගන්න. ඒ වගේම ඔයාට පවුලේ වෛද්‍යවරයා ලබා දෙන උපදෙස් නිවැරදිව කම්මැලි නැතුව පිළිපදින්නත් අමතක කරන්න නම් එපා. අංක 10 පවුලේ අනිත් අයගෙන් උදව් ලබා ගන්න. නිතරම ඔයාට උදව් කරන අය පවුලේ ඉන්න එක ගොඩක්ම ඔයාගේ සෞඛ්‍ය තත්ත්වය යහපත් වෙන්න උදව් කරනවා. ඔයා ගැන හිතන පවුලේ උදවිය සිටීම නිරන්තරයෙන් වෛද්‍යවරයෙක් හමු වෙන්න ඔයාව යොමු කරනවා. ඒ වගේම නිරෝගී සෞඛ්‍යයක් පවත්වා ගන්න. මේ නිසා හැකියාව ලැබෙන අතර පවුලේ අයට අමතරව ඔයා ගැන හිතන හොඳ යාළුවන් පිරිසක් ආශ්‍රය කරන එකත්
ඔයාට ඔයාගේ රුධිර පීඩනය නිරායසෙන්ම සාමාන්‍ය තත්ත්වයට ගෙන එන්න ඉතාමත් වැදගත් වේවි. මෙන්න මේ අපි කතා කරපු පුංචි කරුණු ගැන ඔයා සැලකිලිමත් වෙනවනම් ඔයාගේ අධිරුධිර පීඩන තත්ත්වය අනිවාර්යයෙන්ම පහ කරගන්න ඔයාට පුළුවන් වේවි. ඒ වගේම මේ හිඳ ජීවිතේ සතුටින් සහ නිරෝගී ගත කරන්න ඔයාට පුළුවන් වේවි. ඉතින් මේ වීඩියෝව ඔබට වැදගත් වුණා නම් අද දවස් නාලිකාව subscribe කරලා ඉදිරියෙන් තියෙන සීනෝ බොත්තමත් ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එක හොඳයි නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබට ලස්සන දවසක්.